ආයිබන් පිළිගන්නවා රුකා ව්ලොග් YouTube channel එකට. මේ දවස්වල හැම කෙනෙක්ම හොයන්නේ මෙන්න මේ පොල්කටු අඟුරු ලිප ගැන. ඉතින් මේ පොල්කටු අඟුරු ලිපට හැම කෙනෙක්ම වගේ දාන්නේ ගොඩක් වෙලාට පොල්කටු අඟුරු. මොකද පොල්කටු අඟුරු දැම්මට පස්සේ ඒක දුම නැහැ. එතකොට අපිට ගේ ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන්. ඒත් ගොඩක් වෙලාවට අපිට පොල්කටු අඟුරු හදාගන්න ගොඩක් මහන්සි වෙන්න ඕනේ. නැත්නම් අපි සල්ලි දීලා ගන්න ඕනේ. ඉතින් අපිට මේකට පොල්කටු අඟුරු විතරක් දාන්න පුළුවන්. පොල්කටු අඟුරු වලට අමතරව වෙන දෙයක් පාවිච්චි කරලා අපිට මේ ගෙදර උයන දේවල් කරගන්න පුළුවන්ද? අන්න ඒ දේ ගැන ඔයා දැනුවත් කරන් තමයි මම මේ වීඩියෝ එක අද කරන්නේ. ඉතින් මේ වෙනකොටත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එක අනිත් අයටත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන් යද්දී මේ වීඩියෝ එක හොඳයි කියලා තියෙනවා නම් මේ වීඩියෝ එක like එකක් දාන්න මතක් කරන්න එපා. මොකද ඔයගොල්ලෝ මේ වීඩියෝ එක like එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකකින් තව කෙනෙක්ටත් recommend කරන්නේ. ඒකින්ද අනිවාර්යෙන් like එකක් දාන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. මුලින්ම අපි බලමු කොහොමද අපේ මේ ලිප පත්තු කරගන්න කියලා. වෙනදනම් මම පත්තු කරන්නේ මේකට පොල්කටු අඟුරු දාලා. හැබැයි මම මේකට අද දාලා තියෙන්නේ පොල්කටු අඟුරු සුළු ප්‍රමාණයක්. මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි පොල්කටු අඟුරු දාලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා වටේ මම දාලා තියෙනවා නිකන් කෑලි කෑලි වගේ. ඒ තමයි දර අඟුරු. ඒ කියන්නේ අපේ ලිපේ තිබ්බ දරවල ඉතුරු වෙච්ච අඟුරු. ඒ කියන්නේ ඒ ටික පත්තු වෙලා නැහැ. ඒ අඟුරු ටික මම ගත්තා මුලින්ම දැන් මේකට දාන්න. ඒ වගේම මෙතන මම අරන් තියෙන්නේ අර පේපර් සර්වියට් එකක්. ඒකට පොල් තිල පොඟවලා ටිකක් කියලා තියලා තමයි අරගෙන දැන් මේ පත්තු කරගත්තේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක යට තියෙනවා ඒකට තියෙනවා පොල්කටු අඟුරු. ඒ වගේම මම ටිකෙන් ටික මෙන්න මේ විදිහට අපේ දර අඟුරු ටික ලං කරගන්නවා. දර අඟුරු ටික ලං කරගෙන මේ ලිපේ තියෙන ෆෑන් එක ඔන් කරනවා. ඔයාලට පේන්නේ දැන් ෆෑන් එක ඔන් කරලා පස්සේ කොහමද මේ දර අඟුරු ටිකයි අපේ පොල්කටු අඟුරු ටිකෙන් මේ දර අඟුරු ටික කොහමද පත්තු වෙන්නේ කියලා. පොල්කටු අඟුරුම ඕනේ නැහැ. මං ගාව තිබ්බ ඉඳන් තමයි ටිකක් දැම්මේ. දර අඟුරු විතරක් දැම්මත් මේක පත්තු වෙනවා. දැන් මෙන්න මේ විදිහට පත්තු වෙනවා. දැන් මම ඔයාලට අද මේක පෙන්වන්න හදන්නේ මේකට පොල්කටු අඟුරුම අපි පාවිච්චි කරන්න ඕනේ නැහැ. හැබැයි පොල්කටු අඟුරු පාවිච්චි කරන්නේ නැත්නම් ඕගොල්ලෝ මේක පාවිච්චි කරන්න ඕනේ එළියේ. මොකද අපි දරනේ පාවිච්චි කරන්නේ වගේ දර අඟුරු. ඒක නිසා මේකේ දුම එන්න පුළුවන්. එතකොට ගේ ඇතුලේ පාවිච්චි කරොත් දුම ඇවිල්ලා ගේ ඇතුලේ දුමෙන් පිරෙන්න පුළුවන්. ඒක නිසා සාමාන්‍යයෙන් අපි normal දර ලිපකෙන් උයනවා වගේ තමයි මේකේ උයන්න පුළුවන්. ඒකෙන් දුම එනවා මේකේ. හැබැයි මේකේ දර ලිපකට සාපේක්ෂව ඉතාමත් අඩු ප්‍රමාණයක් තමයි දර යන්නේ. ඒක මම ඔයාලට පෙන්වන්නත් එක්ක තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. දැන් මම මේකෙන් උයන ගමන්ම තමයි මේ වීඩියෝ එක ඔයාලට ප්‍රූෆ් එකක් වශයෙන් තමයි මේක පෙන්වන්න හදන්නේ. අපි පොල්කටුම අපිට මේකට ඕනේ නැහැ. අපිට දර පාවිච්චි කරලා ඒකම දර අඩුවෙන් පාවිච්චි කරලා කාර්යක්ෂමව මේ ලිපේ උයන්න පුළුවන් කියලා ඕගලන්ට පෙන්වන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. මුලින්ම මම මේකෙන් රොටි හදලා පෙන්නනවා. සාමාන්‍යයෙන් රොටි හදන්න ලොකු වෙලාවක් යනවා. අපි ඒකට පොල්කටු පාවිච්චි කරොත් එහෙම ගොඩක් අපිට පොල්කටු ඕන වෙනවා රොටි හදන්න. දැන් මම මේකට ගන්නේ දර නිසා ඒක අපිට ඉතාමත් අඩු දර ප්‍රමාණයකින් කරගන්න පුළුවන්. ඔයා මුලදී වීඩියෝ එක දකින්න නැති මම හදපු ව්‍යංජන ටික රොටි හැදුවා, ඒ වගේම පරිප්පු, ඒ වගේම ඊට පස්සේ කොත්තමල්ලි හැදුවා, බණ්ඩක්ක ව්‍යංජනයක් හැදුවා. ඉතින් අන්න ඒ විදිහට මටත් කරන්න පුළුවන් නම් ඇයි ඕගලන්ටත් කරන්න බැරි කියලා පෙන්වන්න තමයි අද මම මේ වීඩියෝ එක ඕගලන්ට ගෙනාවේ. එහෙනම් අපි වීඩියෝ එක ඉස්සරහට ගිහිල්ලා බලමු. ඔයා කලින් දැක්කා මේ ලිප මම මුලින් පත්තු කරේ දර අඟුරු දාලා. ඊට පස්සේ මම මේ වගේ දර කෑලි ටිකක් එකතු කර ගන්නවා. මෙන්න මේ විදිහට කෑලි කපලා අපේ මේ ලිපට දාගත්තට පස්සේ අපිට මේක හොඳට අවුල ගන්න පුළුවන්. ඒ වගේ ලිපට දාන්නත් ලේසි. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද අපි හරියට අවුල ගන්න කියලා. අපි මේ දර කෑලි ටික දාලා ෆෑන් එක ඔන් කරා. ඊට පස්සේ අපිට පේනවා මෙන්න මේ විදිහට මේ අපේ ලිප ඇවිලෙනවා. දැන් මම කලින් කිව්වා මේ ලිප ගේ ඇතුලේ තියලා කරන්න එපා. මොකද අපි දර දාන නිසා දුම එනවා කියලා. දැන් ඔයාලට පේනවා මේ දුම එනවා. ඒක කිසි ප්‍රශ්නයක් නෑ දුම ආවා කියලා. මොකද අපි එළිය කරන්නේ. ඒ වගේම ඔයාලට පේනවා මේ ෆෑන් එක ඔන් කරලා තියෙද්දි ලොකු ප්‍රෙෂර් එකකින් තමයි මෙතන ගින්දර එන්නේ. එතකොට මේ ෆෑන් එක ඒ වගේම මේ පෑන් එක එහෙම ඉක්මනට රත් වෙනවා. අපිට ඉක්මනට රත් වෙනවා කියන්නේ අපිට මේ මෙතන හදා ගන්න දෙයක් සාමාන්‍ය දර ලිපකින් හදනවා වගේ නෙමෙයි. ඉතා ඉක්මනින් මේක පිළිල කරගන්න පුළුවන්. අපි දැන් මේකේ මේ විදිහට රොටි තමයි මම හදාගන්නේ. මම මේකෙදි රොටි 12ක් හදුවා. සාමාන්‍ය රොටි 12ක් හදනවා කියන්නේ පොල්කටු අඟුරු ගොඩක් යනවා. පොල්කටු අඟුරු කියන්නේ ගොඩක් යනවා කියන්නේ මේක ටික වෙලාවක් යන නිසා අපිට පොල්කටු අඟුරු
ගොඩක් පාවිච්චි කරන්න වෙනවා රොටි වගේ දෙයක් හදනකොට. ඉතින් මම මේ දර ලිපේ රොටි 12ක් ඇදුවා. ඇත්තම කියනවා නම් දර කෑලි 6ක් වගේ තමයි මුළු මගේ වැඩේටම ගියේ. කියන්නේ මේ රොටි හදන්න, ඒ වගේම ඉතුරු වෑංජන ටික හදන්න. අපි බලමු ඉස්සරහට ඒ ටිකත් හදනකොට ඔයාලට දක ගන්න පුළුවන් වෙයි මම කොහොමද ඒ ටික ඉක්මනට හදාගත්තේ කියලා. සමහර විට ඔයගොල්ලෝ දැන් කල්පනා කරනවා ඇති දර කෑලි 6ක් කිව්වම මේ වගේ පොඩි දර කෑලි 6ක්ද කියලා. නෑ. එහෙම දර කෑලි 6ක් නෙමෙයි. සාමාන්‍ය අපි ලිපකට දාන්නේ දර ගන්නවනේ. අන්න ඒ වගේ ඒවා තමයි 6ක් කියලා මම කිව්වේ. ඒ වගේ ඒවා මෙන්න මේ වගේ කෑලි වලට කපාගෙන තමයි මම මේකට දාගන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන දර ටික හොඳට ඇවිලෙනවා. මොකද අපි ෆෑන් එකෙන් ස්පීඩ් එක දෙද්දි දර ටිකට ඔක්සිජන් හොඳට ලැබෙනවා. එතකොට ගොඩක් මේ වගේ දැල් වෙනවා. දැන් ෆෑන් එක ඔෆ් කරලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් මෙතන දැල් වෙන ප්‍රමාණය අඩුයි. ෆෑන් එක ඔන් කරාම තමයි ගොඩක් වේගෙන් මේක දැල් වෙන්න ගන්නෙ. එතකොට මේ තියෙන දර ටික පත් වෙන එකත් ඉක්මන් වෙනවා. ඒ වගේම අපේ මේ පාවිච්චි කරන පෑන් එකත්, يعني මේ තැටියත් ඉක්මනට රත් වෙනවා. අපිට ඒක නිසා තමයි මේකෙන් අපිට හැම දෙයක්ම ඉක්මනට උයා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම මේ වගේ පරිප්පු හොද්දක් උයන්න ගත්තා. ඉතින් ඒකෙදිත් මම පාවිච්චි කරේ මේ දර. දැන් ඔයාලට පේනවා ඇති මේ පරිප්පු හොද්ද හොඳට නටාගෙන එනවා. මොකද මේ ලිප මොන හරි දෙයක් ඉක්මනට ඉදෙන්න මේ වගේ ගින්දර තියෙන්න ඕනේ. දැන් ගින්දර තියෙන නම් අනිවාර්යෙන් පොල්කට අඟුරු ගොඩක් අපිට ඕන වෙනවා. දැන් දර දාන නිසා අපිට ලොකු ගින්දර ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම ෆෑන් එකේ ස්පීඩ් එක දෙනකොට ඒ ගින්දර වල එන වේගය වැඩි. ඒ වගේම එන හීට් එකත් වැඩි. එතකොට දැන් කලින් රොටි හදුවා වගේ මේකත් අපිට ඉක්මනට මේ හදන වෑංජන හදා ගන්න පුළුවන්. අපිට මේ විදිහට උයාගෙන යද්දී හිතෙනවා නම් අපේ මේ ගින්දර ප්‍රමාණය මදි කියලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට දර කැලඩියක් අපේ ලිපට ඇතුළු කරගන්න. දැන් මේ විදිහට අපි සාමාන්‍ය දර ලිපක දර දාලා පාවිච්චි කරොත් අපි ගින්දර අවුල ගන්න කටින් පිඹින්න ඕනේ. ඉතින් අපි මේ ලිපේ වෙනකොට අපි කටින් පිඹින්න ඉන්න ඕනේ නැහැ. මොකද අපිට ඒකට ෆෑන් එක තියෙනවා. ඉතින් මේ ලිපේ තියෙන තව වාසියක් තමයි මේ ෆෑන් එක තියෙන නිසා අපිට ලේසියෙන්ම මේ ගින්දර අවුල ගන්න පුළුවන්. හරි දැන් පරිප්පු හදලා ඉවරයි. දැන් මෙතනින් මම පරිප්පු අයින් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මම දාලා තියෙන දරවල ප්‍රමාණය. ඒ වගේම දැන් දර ඇවිලෙන්නේ නැහැ. ගින්දර ඇවිලෙන්නේ නැහැ. මොකද මම මේ වෙලාවේ ෆෑන් එක ඕෆ් කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඒ දුම විතරයි එන්නේ. ෆෑන් එක දැම්මට පස්සේ තමයි අර හොගාලා ගින්දර ටික ඇවිලෙන ගන්නෙ. ඕෆ් කරලා තියද්දි එහෙම ගින්දර ඇවිලෙන්නේ නැහැ. ඒකෙන්ද ඉක්මනට දර ටික පත් වෙලා යන්නේත් නැහැ. මොකද ෆෑන් එක ඕෆ් කරලා තියෙන නිසා. තව දෙයක් කියන්න ඕනේ මේ වීඩියෝ එක බලන් යද්දී ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දැම්මොත් තමයි YouTube එකෙන් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන YouTube එකෙන් රෙකමන්ඩ් කරන්නේ. ඒකින්ද අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිට සහයෝගය ලබා දෙන්න අමතක කරන්න එපා. ඒකින්ද අනිවාර්යෙන් channel එකත් subscribe කරන්න. ඊළඟට මම මේකේ උයා ගන්නවා මෙන්න මේ වගේ බණ්ඩක්ක මාළුවක්. ඉතින් මම ඔයාලන්ට ප්‍රූෆ් එකක් වශයෙන් මේ වීඩියෝ එක කරන්න ගත්තේ. ඉතින් මම මේකෙදි මම වියපු වෑංජන ටික පෙන්වන්න තමයි මම මේ වීඩියෝ එක කරන්න ගත්තේ. මොකද මම මේක කරන්න හැදුවේ දැන් ගෑස් හොයම අපිට ලත වෙන්න ඕනේ නැහැ. මොකද මේ වගේ දේවලුත් අපිට පාවිච්චි කරලා අපේ දේවල් කරගන්න පුළුවන් කියන හැඟීම දෙන්න තමයි මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඒ වගේම ඔයගලන්ගේ මනස හදන්න ඕනේ තමයි මේ වීඩියෝ එක මේක ප්‍රූෆ් එකක් වශයෙන් ඔයගලන්ට පෙන්වන්න තමයි මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඒ වගේම ඔයාලට මේ පොල්කටු ලිප හදාගන්න කොහොමද කියලා බලා ගන්න ඕන නම් මගේ channel එකට ගිහිල්ලා මම ඊට කලින් කරපු වීඩියෝ එක බලන්න පුළුවන්. ඒකෙදි මේ ලිප හදන්නේ කොහොමද කියලා සම්පූර්ණ වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට එතනින් ගිහලා වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ thumbnail එකේ ෆොටෝ එකකුත් මම මෙතන පැත්තෙන් දාන්නම්. ඒ වගේම description එකකුත් ඒ වීඩියෝ එකේ link එකක් මම දාලා තියන්නම්. ඔයාලට ඒවා ක්ලික් කරලා මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මේ වීඩියෝ එක කියන්නේ පොල්කටු අඟුරු ලිප හැදුවේ කොහොමද කියන වීඩියෝ එක ඔයාලට එතනින් ගිහලා බලන්න පුළුවන්. මේ දින මම කොත්තමල්ලි හදපු එක. මේකෙදි මට කොත්තමල්ලි ටික කර කරලා තම්බ ගන්න ගියේ විනාඩි 5ක් වගේ ඊටාම සුළු කාලයක්. මොකද මම හිතන්නේ එච්චර අඩු කාලෙක කොත්තමල්ලි ටික තම්බ ගන්න පුළුවන් උනේ මේකේ තියෙන මේ ගින්දර වල ප්‍රෙෂර් එක නිසා වෙන්න ඕනේ මම හිතන්නේ. මොකද මේකෙදි වෙන්නේ පූර්ණ දහනයක්. ඒ කියන්නේ මේ ටික කියන්නේ මේ දර ටික පත්තු කරලා ඉවර වුණාට පස්සේ මේකේ දරවල අඟුරු ටිකවත් ඉතුරු වෙන්නේ නැහැ. මොකද මේ ෆෑන් එක තියෙන නිසා අපිට ලොකු උලම් ප්‍රමාණයක් මේකට දෙන්න පුළුවන්. එතකොට මේකෙදි පූර්ණ දහනය තමයි සිද්ධ වෙන්නේ. එතකොට මේකේ අඟුරු ටිකත් අළු වෙලා කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේක කාර්යක්ෂම ලිපක් කියලා මට කියන්න පුළුවන්. මොකද මම මේකේ ප්‍රැක්ටිකලි කරපු ඉන්න තමයි මම ඔයගලන්ට ඒ අත්දැකීම ඔයගලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මම මේ වීඩියෝ එක ඔයගලන්ට ගෙනාවේ.
ඉතින් මේකෙදී මම කරපු දේවල් කියපු දේවල් ඔක්කොම ඇත්ත. ඒ කියන්නේ බොරුවට මම මේ වීඩියෝ එක හදන්න ඕනද කරපු දේවල් නෙමෙයි. අනිවාර්යයෙන් ගෙදර කරපු දේවල් දැකලා තමයි ඔයගොල්ලන්ට ඒක ෂෙයා කරගන්න ඕනේද තමයි මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. දැන් ඔයාලට පේනවා තියෙන්නේ මේ මගේ කොත්තමල්ලිගේ නටන විදිය. ඉතින් ඇත්තට විනාඩි 5ක කාලයක් තමයි මේ කොත්තමල්ලික මේ විදිහට තැම්බෙන්න මට ගියේ. ඉතින් මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ පොල්කටු අඟුරුම දාන්න ඕන කියලා දෙයක් නැහැ. මොකද පොල්කටු අඟුරු තිබ්බොත් හොඳයි. මොකද පොල්කටු අඟුරු වල දුම නැහැ, දැලි නැහැ. ඒ වගේම හීට් එකක් තියෙනවා. හැබැයි මේ වගේ අපි ගොඩක් ව්‍යංජන උයන්න ගියාම අපිට පොල්කටු අඟුරු ගොඩක් ඕනේ. ඉතින් අපි ඒවා සල්ලි වලට ගන්න ඕනේ. එහෙම නැත්නම් අපි හදා ගන්න ඕනේ. ඉතින් අපි දර දානවා නම් අපිට එහෙම මහන්සි වෙන්න දෙයක් නැහැ. අපිට මේ වගේ දර කෑලි ටිකක් පොඩ්ඩක් කපාගෙන මේකට දාන්න විතරයි තියෙන්නේ. ඉතින් ඒකෙදී අර පොල්කටු අඟුරු හදන කාලය ඉතුරු වෙනවා වගේම සල්ලි ඉතුරු වෙනවා. ඉතින් දර දාලත් මේ විදිහට හදන්න පුළුවන් කියලා පෙන්වන්න තමයි ඔයාලට මම මේ වීඩියෝ එක ගෙනාවේ. මම මේ වීඩියෝ එක මැදදී කිව්වා මේකෙන් සිද්ධ වෙන්නේ පූර්ණ දහනයක් කියලා. ඉතින් ඒකෙදී අඟුරුවත් ඉතුරු වෙන්නේ ඔක්කොම අළු වෙලා යනවා කියලා මම ඔයාලට කිව්වා. ඉතින් මේ තියෙන්නේ ඒක අන්තිමටම ඔයාලට පෙන්වන්න කරපු වීඩියෝ එක. මෙතන ඉතුරු වෙලා තියෙන්නේ අළු ටික විතරයි. අර දර අඟුරු කෑලි එහෙම ඉතුරු වෙලා නැහැ. සියලු දේ පූර්ණ දහනයක් සිදු වෙලා තිනවා. මෙතනින් ඔයාලට පේනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා channel එක අලුත් නම් channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හැමෝම බලාපොරොත්තු වෙමින් මම ඔබෙන් සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.